ගියොත් මම දිගටම පුහුණු කරනවා. නවත්තන්නේ නෑ. මේ දවස් ටිකේ තමයි මේ පුහුණුවෙන් තාම පටන් ගත්තේ නැත්තේ. තව සතියකින් විතර වගේ පුහුණුවෙන් පටන් ගන්නවා. ඒ කියන්නේ මේ ඊළඟ ආසන්නම තියෙන තරඟාවලිය ජාත්‍යන්තර තරඟාවලිය සම්බන්ධ ආසන්නයේ තියෙන තරඟ නම් තාම දැනුවත් කරලා නෑ මට. ලබන අවුරුද්දේ මං හිතනවා ඇති කියලා. ඊට පස්සේ අපේ මේ අපේ නැෂනල් මීට් එක තියෙනවා කිව්වා තව මාස 3 4 නැෂනල් මීට් එක ඉතින් තමයි ඊට පස්සේ ට්‍රේන් කරගෙන යන්නේ. යුද හමුදාවෙන් ලැබෙන දායකත්වය කොහොමද? යුද හමුදාවෙන් මට ඉහළින්ම දායකත්වය දෙනවා. ක්‍රීඩා අමාත්‍යාංශයෙන් දායකත්වය රෙජිමන්ට් එකෙන් ඉහළම ට්‍රේනින් කරන්න ඔක්කොම කරනවා. ඔබ විශාල වෙනවා ජාත්‍යන්තර පුහුණුකරුවෙක් ලැබුණොත් මීට වැඩිය දක්ෂතා ඉහළට ගන්න පුළුවන් වෙයි. මම හිතන්නේ ඇත්තටම මගේ ශාස්ත්‍රඥ තමයි මම මේ පදක්කම ලබා ගත්තේ. ඉතින් ජාත්‍යන්තර පුහුණුකරුවෙක් ලැබුවා කියලාත් ඉතින් මෙහෙම දෙයක් වෙයි කියලා මම හිතන්නේ නෑ. ඉතින් ඒ පුහුණුකරුවගෙන් මෙහෙම දෙයක් ලැබිච්ච එක ඒ පුහුණුකරුවන්ගෙන් ඉතින් කියන්න බැරි මෙහෙම දෙයක් ලබා ගත්ත එක මට ඒ පුහුණුකරුවම හොඳයි කියලා මම හිතනවා..